ආයුබෝවන් වඩක්කන් වාසනාවන් වඩක්කන්. අදත් අරන් ආවා වීඩියෝ එකක්. අදත් ෆනි ගේම් එකක් තියෙන්නේ. පස් දෙනා ඉන්නවා මේ ටවල් පිටින් ඉන්නේ අද. ඇයි ටවල් පිටින් ඉන්නේ? අපි ඔක්කොම දැන් ටවල් පිටින් ඉන්නේ. මේ තියෙන්නේ අපි අඳින ඇඳුම. ටී-ෂර්ට් එකයි කලිසම. මේක බිමින් තියෙනවා. ඊට පස්සේ 1 2 3 කියලා ඉක්මනටම අඳිනවා. අවසානටම අඳින එක පෙරදෙනවා. අවසානටම අඳින එක පෙරදෙනවා. ඊට පස්සේ තමා ඊළඟ හතර දෙනා ඊළඟ තරඟට යනවා. එහෙම එහෙම කැපි කැපි යනවා. ගිය පාර කරේ පරදින එක්කෙනා ගුටියන්නේ ගැහුව එකනේ. අනේ ගහන්න. මේ පාර පරදින එක්කෙනා ඊළඟ එක පරදින එකා මෙන්න මේ වතුර බූලියේ බැහැලා ඉන්නවා. අඩේ මැරෙයි අඩේ. බැහැලා ඉන්න ඔන්න ඔය ගේම් එක. යට ඉන්න ඕනේ නෑ. දේවත් රුපියල් 1500 නේ 2000ක් හම්බ වෙනවා. මේ මම මේ හොඳට ඇහුම්කන් දෙන්නේ මං දන්නේ නෑ මොකද්ද තාම වෙන්නේ කියලා ඈ. හරි හරි ඔන්න ඔය වැඩේ වෙන්නේ. එහෙනම් ගේම් එක පටන් ගමු. පටන් ගන්නයි යන්නේ. අඳුම අඳින්න ඕනේ ටක් ගාලා අවසානට වෙන එක පෙරදි. එකයි. ඔව්, ඔව්, ඔව්. එකයි දෙකයි තුනයි. මං ගැද්දා. ඒ! ඔව්, ඔව්, ඉවරයි. ඉවරයි, ඉවරයි. මූ වැරදි. හරි පදයෙන් ඉන්නේ. හරි පදයෙන් ඉන්නේ. නෑ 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 නෑ. අනිත් පොයින්ට් එක හොදකෝ මේ හරි. නෑ. මූ පෙරදි. පළවෙනි වටේ මූ පෙරදි. ඔන්න එහෙනම් මේ පළවෙනි තරඟේ මූ තමයි. ඒ මං උඹලා ඔක්කොටම කලින් අඳිනවා බං. මේක බහින්න. මං අර ටිකක් වෙලා හිටියත් එක්ක ඉවරයි කියලා. බැහැලා? බැහැලා හිටපන් ඊළඟ එක පළවෙනි. ඒ කියන්නේ බලාගෙන. ඊළඟ පළමු නාන්න නෑ. අපෝ ඈ තිකලයි. ඒ බෙල් එකට වෙන්න ඕනේ. බයි බයි. ආ නටන්න ඕනේ. නාන්නත් ඕනේ නාන්න ඕනේ නෑ. හරි එහෙනම් ඔන්න පළවෙනි තරඟ ඉවරයි. අතන එක්කෙනෙක් දඬුවම විඳිනවා මල්ලි. දැන් තියෙන්නේ දෙවෙනි තරඟේ කෝක් හතරක් තියෙනවා. බීලා ඉවර වෙන්න තියෙන්නේ අවසාන එක වතුරට බැස්සා. ඔන්න එහෙමයි දෙවෙනි තරඟ යන්නේ. මම තමයි බහින්න ඉන්නේ. හරි එහෙනම් පටන් ගමු අපි පොඩ්ඩක්. එකයි දෙකයි තුනයි. ඈ ඔව් ඈ. ඔන්න එහෙනම් පටන් ගත්තා. 1 2 3. යන්න ඉවරයි. ආ මං ඉවරයි. ආ කරුගේ තියෙන තමයි උඹලා තියෙනවා තව. ඉතින් මේ මගේ නෑ. සුසන්න එක ඇහුවා. අද තනි වෙලා ඒ මගේ ෂර්ට් එක. ඔව්. ඉවරයි. ටිකක් ඇල්ලකෝ. ඈ? ඒ අපේ පෙදිය ඇයි බං එහෙම දෙයක් කරේ මෙව්ව යන්නේ. ඔව් ඔය යන්නේ නෑ පාට. ටක් ගාලා හොදපන්. ඒ ගලපන්. හරි දෙවෙනි තරඟ ඉවරයි. උඹ දැන් නැගිටපන්. මූගේ ඉවරයි මේක. බං දිලන් දෙන්න බං. උඹලා කන්න බෑ. හැට පහක් යනවා නේ බං. ඉතින් උඹලා තරඟ කරනවම ඉන්නා. නෑ බෑ බං දැන්. බහැලා බහැලා ඉන්න ඕනේ. හරි හරි උඹලා තුන් දෙනාගේ එකෙන් බහින්න බැයි දැන්. මම ප්‍රසන්නයි ලොවෙත් සූදානම් ඔබට බලනවා හරියට. ඔළුවට කරන්න. ලයි නාන්න එපා යකෝ. පාත් නෑ නෑ නෑ. එපා. හරි එහෙනම් දෙවෙනි තරඟ නේ බං. ඔව්. දෙවෙනි ඔව්. එකයි දෙකයි තුනයි. ආ දැන් තුන දෙවෙනි එකෙන් පෙරදිලා පෙඩියා පිටිපස්සේ දඬුවම් විඳින වතුර බහැලා. හිතපු විදියට බීම එක බොන්න බැරුණා පෙරදුනා. මේ දැන් ඉතින් වතුරේ බහැලා ඉන්නවා කරන්න දෙයක් නෑනේ. මං හිතුවේ දිනන්නම තමයි ගේම ගහන්නම තමයි මේ පාර නම් ආවේ. වැඩක් නෑ පෙරදුනා ඉතින් හැමදාම වගේ. සීතල. නානවා නාවනවා. මේ හරි එහෙනම් දැන් තුන්වෙනි තරඟේ තියෙන්නේ මෙන්න මේ චොකලට් එක. මේ පාර නම් මම ඉවරයි. කඩ ගාලා කාගෙන යන්න තමයි තියෙන්නේ. වතුරකට. ඇයි? වට යන්න බැහැ. හරි බබ ඔව් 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 අල්ලගෙන ඉන්නේ දැන් කඩන්නේ. යපන්. ඔන්න මේ බබල්ස් චොකලට් එකක් තියෙන්නේ. අලන්න බෑ. එකයි දෙකයි තුනයි. අපි ආපන් අපි ටිකක් ආපන් දිලපන්. අනේ කසුන් කණේ විදියට හරි කතාවට. කාපන් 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 අවිස්ස කාපන් කසුන් කාපන්. ඊයේ උඹ හරි මුල්ලයා. අයියෝ කසුන් කාපන් ඔක. කසුන් නෑ කාලා වැඩක් නෑ ඒක. ඈ? වැඩක් නෑ කසුන් නෑ. ගානක් නෑ. කසුන් කන්න ඕනේ කන්න ඕනේ. කොහොම බං ඉන්න නෑ තාම අපි. නෑ ඉවර නෑ ඉවර නෑ. තව ඉවර නෑ. කසුන් කාපන්. මුගේ දරුවෝ අර දැන් මං බහින වෙලාව. අපි දෙන්නා ගහ ගන්නවා කවුද යන්නේ? දෙන්නෙක්ගේ චූනාන් ලෑස්ති. සීයා බං මේකේ හැටි. මේ කොහොමද ඇති උඹ දෙන්නේ? හැටි කියන්නේ දෙන්නෙක් දාලා උපද්දතා දැන් ඔක්කොම හැටි තමයි. මේක වැඩි පොඩ්ඩක්. බං කොච්චර වෙලා හිටියද? බහින්න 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 ඇතුළට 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 ඇතුළට. ඔන්න එහෙනම් හතර වෙන තරඟ තමයි යන්න යන්නේ. සූදානම් වෙලා ඉන්නේ දැන් අපි කට්ටිය කසුන් අය ඉන්නවා. බේසේ මේ වතුර එකේ බැහැලා. හරිද? අපි කවුද බලමු රුපියල් 2000 දිනා ගන්නේ. රුපියල් 2000 දිනා ගන්න. කවුද බලමු? නෑ ඕක අතට ගන්න බෑ. රුපියල් 2000 වටිනවා මේ වෙලාවේ. අතට ගන්න බෑ ඔය. රුපියල් 2000 නම් වටිනවා. අතට ගන්න බෑ මේක. හරි අතට ගන්න බෑලු. කැන්දෙල්ලු කණ්ඩ තියෙන්නේ. එක එක මේක ගන්න ඕනේ. පිස්සුද උඹට? හරි පටන් ගන්න. හරි එහෙනම් පටන් ගන්න යන්නේ. කසුන් නෑ කිය. 1 බලමු රුපියල් 2000 දිනා ගන්න. එහෙනම් 1 2 3. එන්න බෑ. නා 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 නා. මවිස්කයා කනව ඈ හීන් කොටා වගේ හිටියට නෑ මුල්ලයා කනවා මුල්ලයා ගිලිනවා මුල්ලයා ගිලිනවා කියන්නේ මුල්ලයා හිර වුණා එක තැනක. මුල්ලයා ඉවරයි මුල්ලයා ඉවරයි. මුල්ලයා ඉවරයි කියන්නේ මෙහෙමයි. මුල්ලයාගේ කටේ මුල්ලයාගේ කටේ හිර කරන් මුල්ලයා මං කෑවා හොදින් දීපන් දැන්. අවිස්ක උඹට කන්න පුළුවන් අරුගේ කටේ හිර වෙලා තියෙන්නේ. ඉවරයි ඔය මොන කටවල්ද ඉවරයි. මොකද මුන් ගිහිල්ලා බං මූ. ඉවරයි අවිස්ක අයියා. ඒ කෑ ගහන්න එපා කිව්වට අහන්නේ. ඉවරයි ඔයි. ඔන්න එහෙනම් තරඟ ඉවරයි. ජයග්‍රහණය කරේ අපි මුල්ලේ. ඒ බං ගොඩ දවසකින් දින්නේ මේ. ඔන්න එක දිගටම දින්නා නේ. යාළුවනේ. ඉතින් මේ ගඩියා නෑ මේ උඹ නාපා. දැන් කෙමිනි 1500 දෙන්න 2000 දෙන්න ඕන. Hello. 1500 දෙන්න. Help me, I am under the water. ඉතින් ගේම් එක ඉවරයි. මේ වගේ තවත් ගේම් අරන් මේ වගේ තවත් ගේම් අරන් එපා එපා ඒ අඩේ. බොරුවට ගිහිල්ලා වීඩියෝ එපා බං බොරුවට හරි බෑ බං. එකට දාන්න ගිහිල්ලා බෑ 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 බෑ..